කිස් මිශ්‍රණයට හීනෙට කපපු කරපිංචයි ගම්මිරිස් කුඩු විදන්න. සමහරක් අය සූදුරු මහදුරුත් බෙදලා දානවා. එතකොට වෙනස් රසක් එන්නේ.
වෙලා තියෙන්න ඕනේ. නැත්නම් මේ වගේ වෙලා කැඩෙනවා. ඉතින් වැඩ. අච්චුව මේකට දානකොට ජූස් ගෑවි නැතන් දෙන ජූස් ගෑවි. ඒක නෑ. මොකද වෙලා තියෙන්නේ? ඔලින්ග කින්දර වැඩි කරමු. ඒක කින්දර වෙනස්. Thank you.